දැන් මේ ටික විකුණ ගන්න අපි කන්ටැක්ට් කරන්නේ කවුද? ඔයා තාම රට යන එක ගැන හිතනවද? නැතුව සංක. අපි බැංකුවේදී කතා කරගමු. මට නම් මේ ගමන යන්න කිසි උවමනාවක් නෑ. මට නම් ආයේ කොහොමවත් ගෙදර යන්න බෑ. මටත් බෑ. මටත් බෑ. ඇත්තටම දැන් අපි මොකද කරන්නේ? නාට්‍ය තරඟය අවසානයේ යුරෝපීය රටවල සංචාරයක් හිමි වේ. දැන් කාටද බං පුළුවන් මේ රට යන්න කියලා නාට්‍ය කණ්ඩායමක් හදාගන්න? කවුද අපිට රඟපාන්න උගන්නන්නේ? එකෙක් ඉන්නවා. මිනිහට මේ හැමෝම ගරු කරනවා. ඔය රුක්මනී දේවී කාලේ ඉඳලා මිනිහා ෆිල්ම් ඩිරෙක්ටර්. අපෝ එහෙනම් වයසක ලොක්කෙක් වෙන්නේ නැති නේ බං. නෑ. තරුණයි. මං නම් හිතන්නේ අපි ඔක්කොටම එකට ඉන්න තැනක් හම්බෙයි කියලා. කැමරා 20ක් එක සීන් එකක් ෂූට් කරන්න. තමුසෙට පිස්සුද? දැන් මේකේ ඩිරෙක්ටර් මමනේ. ඔව් මමනේ. උඹ නෙමෙයි මම. අධ්‍යක්ෂක මහත්තයා මේ රතු පාට බටන් එක තියෙන්නේ මොකටද? මොන වුණත් ජනා මගේ යාළුවනේ. හැබැයි මට මේ නංගිට බෑ කියන්න බෑ. ඒක නිසා මම ඕකේ වැඩේට. පිස්සුද ඔය තමුසෙට? ආ? ලස්සනයි කියලා හිතන් ඉන්නේ. බලන්නකෝ ඔය තමුසෙගේ හැටි විතරක්. තමුසෙට කලින් බඩ එනවා, වයසට වඩා වයස පේනවා. දෙන්නේ තොට දැනගනින් නාකියා. යකෝ මුන් මේකෙන්ද මිරිස් කුඩු දාන්න හදන්නේ? ඕකෙන් මිරිස් කුඩු දැම්මොත් ඉතින් ගිනි නිවන හමුදාවට ලැට් එක ළඟට වෙලා ඉන්නේ වෙයි. දවසක් මමත් කෙල්ලගෙන් අහගෙන කෑම හැදුවා. එදානේ මං අර කඩෙන් බල්ලට පවා කෑම අරන් ආවේ නේ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇයි උළුවස්ස කොටද? නෑ නෑ ඔයාට යන්න පුළුවන්. එයා මට කිව්වේ සිකා ඔයා කතා කරන්න ඕනේ නෑ. ඔයා නිදා ගන්න. ඔයා හුස්ම ගන්න සද්දය අහගෙන මං නිදා ගන්නම් කියලා. ඒකිට නෙවෙයි බං මට නින්ද යන්නෙත් නෑ. උඹ ගොරවන සද්දෙට ලෑම් මාස්ටරයක් කටේ දාගෙන වගේ. මැරිලත් පැයක් ආදරෙයි වැටුණත් හිනා උනේමු හිනා වෙලා නැගිට්ටුවෙත් බොකේ යාළුවෝ කෙලවෙන බවක් නම් හැඟෙයි ඉල්ලන් කන්න හිතයි පෙරලෙන පිට හොඳයි කියා ඉමු දැන් සමියේ හැමතැනම ඇහෙන්නේ. අනේ මට හික්ම ගෑවුණා ලක්කගේ හිලක් මගේ සනා අපිටත් නගිනවා යකා දුකටත් වෙන්නේ අපි හිනා අනේ මට මොන මොකටද කරන්නේ? කෑ ගහන්න එපා මොකෙක් හරි ගේ ඇතුලේ ඉන්නවා. උඹ හිතුවද දියමන්ති කියන්නේ කළු දොදොල් කියලා? මං කෙල්ලව රැට්ටට බාර දෙනවා බං. ගුත්තිල වගේ. ගුත්තිල නෙවෙයි ගොනෝ ගෑණි දන් දුන්නේ. සොරි මෙහා කවුද මේ මූසිල? ළඟදීම ඔබේ සිනමා ශාලාවේදී.